අඩු අදශ කියාව සෙල්ලම් කරන්න බෑ බං. ඌ අම්මා තාත්තා නැති අනාථ නේ බං. ඔව් ඔව් බං. ඕක ඉතින් කොහොමත් තාත්ති අම්මා නැතුව තාත්තිත් එක්කනේ බං වැඩුනේ. ඕක ගන්න එපා බං. අපේ අම්මත් කියලා තියෙනවා ඕක අම්මා නෑ හින්දා ඕක. අම්මට සිරි හිරුන් නඩෝ නදීෂා කොහොමද බං? අම්මා තාත්තා නැති අනාථයන් බං. ඌට අපේ බයිසිකල් දීලා ඌ කැඩුවොත් එහෙම අපි දෙන්න විතරක් පදිමුවද? ඔව් බං, අපි දෙන්න ඩබලක් දාලා පදිමු බං. ඔව්. ඕක නැත්තම් කඩනවා. ඔව්. අපේ අම්මා බං මාවත් බයිසිකල් ගන්න. මේ පලයන් බං යන්න, ඔබ අනාථයන් බං, පලයන් බං යන්න. ඔව්. අඩෝ බං එහෙම කරන්න එපා බං. අඩෝ බං අපිට කවුද බං අපේ බයිසිකල් දෙන්න, පලයන්. හරි හරි මං හිතුවේ උඹලා මගේ හොඳම යාළුවෝ කියලා. මම උඹලත් එක්ක කවදාකවත් තරහ නෑ බං. මං හිතුවේ උන් අදවත් මට බයික් එක දෙයි කියලා, මට අදවත් උන් බයික් එක දුන්නේ නෑ. හොඳම යාළුවෝ කියලා. මට බයිසිකලේ පදින්න දුන්නේ නෑ. මං උන්ටම පේන්න මං බයික් එකක් ගන්නවා සල්ලි ටික කරලා කොහොම හරි. ආන්දුරු බයික් එකක් ගන්න බං, දැන් අපි මොකද කරන්නේ? ඒක තමයි අපි හදාගමු කොහොම හරි. නදීෂ මොකෝ වෙලා තියෙන බයික් ඒ එක? අන්න අනාථයත් ඇවිල්ලා බං කාගේ හරි බයික් එකක් හොරකම් කරන් ඇවිල්ලා. නෑ බං මං බයික් එක සල්ලි දීලා ගත්තා බං. ඒ මේ මගෙන් බයික් බං හොරකම් කරන්න කොහෙන් හරි කාගෙන් හරි. නෑ නෑ බං මං උඹලා බයික් එක හදලා දෙන්න බලන්නද? ඒ බෑ බං අපිට පුළුවන් හදාගන්න. අපිට පුළුවන් හදාගන්න. අඩෝ එහෙම කරන්න එපා මං එහෙම කරාට බං මං උඹලට එහෙම කරන්නේ නෑ බං. උඹලා මගේ සහෝදරයෝ වගේ බං. අඩෝ ඇත්ත තමා බං. ඔව් බං. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා කමෙන්ට් කරලා යන්න.